ගයිස් අපිට එන අමාරු දණක් තියෙනවා යන්න. මේ පැත්තෙන් ගියොත් තමයි ලස්සන ප්ලේස් එක තියෙන්නේ. guys, අපි අද යනවා බෝම්බුරුවෙල්ල බලන්න. අපි ටිකක් දුර ඇවිදන් ආවා. ඒ ටිකේ වීඩියෝ එක ගන්න බෑ, අමාරුයි. කිලෝමීටර් දෙකක් විතර ඇවිදගෙන යන්න ඕනේ. කැලේ ඇතුලෙන් උඩටම යන්නේ අපි. උඩැල්ලොත් තියෙන බෑ අවුවයි අපේ වෙලාවට අද. අවුව අඩුයි. අපි යමු ඉස්සරහට හිමින් සැරේ. අත් එක තව දෙන්නෙක් ඉන්නවා. යන්න බිම්බලාගෙන යන්නත් ඕන නිසා පියන් ඉස්සරහට. අපි කිලෝමීටර් භාගයක් විතර ඇවිල්ලා ඉන්නේ. දැන් අපි යන ගම මාත් දන්නේ.
තයිල නැති ෆස්ට් ටයිම් යන්නේ. කොහොමද කියලා දන්නේ නැහැ. චුට්ටක් අමාරු වෙන්න. ලිස්සනවා. අපි යමු එහෙනම් ඉස්සරහට. guys දැන් අපි ළඟටම ඇවිල්ලා තියෙන්නේ. තව විනාඩි 10ක් වගේ තියෙන්නේ. දැන් ආපු අමාරුවට වඩා දකිද්දි මාර ලස්සනයි. මාරම ලස්සනක් තියෙන තව යම්. තව ඉස්සරහට තව ලස්සනයි කියලා හිතනවා. යා.
තමයි ලස්සන ප්ලේස් එක තියෙන්නේ. මේකෙන් එතරලා යන්න ඕනේ මේ පැත්තේ තියෙන වතුර පාරේ. එයා පැත්ත පේනවනේ තියෙන ආතල් එක. ගියොත් එලා අපි යමු. කොහොම හරි. ගයිස් අපි අර අමාරු තැනින් කොහොම හරි ආවා. එන වෙලාවක් ගියා විනාඩි 10ක් විතර. කට්ටිය බස්සලා එයාර වැත්තම අමාරු කරලා ආවා. දැන් යන්න තියෙන උඩට. පොඩ්ඩක් පනත් බය හිතුණා. යද්දි ගියොත් ඉතින් ඉවරම තමයි. දැන් අපි යනවා උඩට. දැන් ළඟයි. අපි යන්න ඉක්මනට. එන්න. වහිනවත් එක්ක ගයිස් මේ දිනවා පිටිපස්සේ ප්ලේස් එක කොහමද විශ්ව වෙනවනේ ආවට අච්චර අමාරු වෙනවාට පට්ට ගති මාරම ලස්සනයි අපි වහිනවා අපි යන්න ඕනේ වන්ට නැත්නම් අතරින් එන්න බෑ මේ වතුර පාර සැර වුණා මේ මාරම සීන්නයක් වහිනවා මාර වැස්සක් සෙට් වෙන්න හදන්නේ දැන් මේ වහිනවා පේනවද දන්නේ නැහැ අපිට ආගන්න ඉද්දයක් නැති වෙයි දන්නේ නැහැ අතනින් මාර අමාරුයි වතුර වැඩි වුණොත් යන්න අපි අනන් එන වීඩියෝත් ඉවර වෙන ළඟයි වීඩියෝ එන්ජොයි කරා කියලා හිතනවා එහෙනම් අනිත් වීඩියෝ එකෙන් හම්බෙමු ගමන් සගේක් හම්බුණා. පවුවෙක්. එයා එනවා අපිත් එක්ක යන්න. එයා යන්නේ අපිව දාලා. ඒ ගානෙන් එහාට තමයි යන්නේ. යන්න. වෙන්නද භාගයක් මට නම් තියෙන එකම ප්‍රශ්නේ තමයි අරකේ කොහොමද මේ අර රක්ෂ අච්චර ලස්සනට හැදිලා තියෙන්නේ තනකොළ ටික හැදිලි අර වතුර තමයි කපලා වගේ නිකන් ගෙදරට කපලා වගේ තියෙන්නේ ඔව් කවුද කන්නේ
ගයිස් අපේ වීඩියෝ එක ඉවරයි. බස් එක උත් යනවා පිටිපස්සේ යකෙක් වගේ. මේනවල තීරයකින් හම්බෙමු. කතා කරන්නත් බෑ. සුපිරිම එක්ස්පීරියන්ස් එකක් ඔයගොල්ලන්ට ලැබුණා. ඔයගොල්ලොත් එන්න. මම එන විදිය ලොකේෂන් එකක් දාන්න. ඉල්ල බල්ලා එන්ජොයි කරලා ලයිෆ් එක ගෙනියන්න. එහෙනම් see you. අපි ෆාස්ට් ආවා ගියරට.